යෝ යෝ බොයිස්, ඉතින් මොනවද ගල් රියැක්ෂන් වීඩියෝ එකක්. ඉතින් ඔයගොල්ලන්ට පොයන ඇති පොඩි අප්ඩේට් එකක් වෙලා තියෙනවා. ඉතින් කලින් වීඩියෝ කරලා පොඩි අපහසුතාවයක් තිබ්බා. ඉතින් වීඩියෝ කරද්දි ඉතින් ඒකයි මට අර ඉතින් වීඩියෝ ගන්න බැරි වුණේ. ළඟදී තමයි ඉතින් මේ කාමරේ අප්ඩේට් වුණේ. ඉතින් කාමරේට ඇවිල්ලා මේ දේ තමයි ඉතින් කාමරේ තියෙන්නේ. මාසයක් විතර ඉතින් මට අර මේ ටිකත් පොඩ්ඩක් හදාගන්න මේ වීඩියෝ එක දාන්න තියන්නේ නෑ නේ. ඉතින් මේ කාමරේ පොඩ්ඩක් හදාගත්තා. ඉතින් දැන් මැට් එක කරන් යන ගමන් තියෙන්නේ. ඉතින් බලමු ඉස්සරහට මොනවද වෙන්නේ කියලා. ඒකට අප්ඩේට් එකක් දෙන්නම්. ඉතින් දැන් මට මේ කියන්න ගියොත් එහෙම මට වීඩියෝ පටන් ගන්න. ඉතින් යාළුවනේ අද ගෙනාවේ ඔයගොල්ලෝ දන්නේ නැති දොට්ට කියලා කිව්වහම Yo, what's up? Dot. WhatsApp කිව්වහම WhatsApp නෙමෙයි, මොකද 10tax කිව්වහම දන්නේ නැති. ඉතින් අන්න ඒගොල්ලන්ගේ YouTube channel එක 10tax ඒගොල්ලන්ගේ YouTube channel එකේ තියෙන වීඩියෝ සිතුර දුන්න හොල්මන් ප්‍රෑන්ක් එක කියලා වීඩියෝ එකක් තියෙනවා. ඉතින් ඒකට පොඩි රියැක්ට් එකක් දෙන්න කියලා බැලුවේ. ඔය කලින් ආව වීඩියෝ කරන්න. ඉතින් මොන වගේ වීඩියෝ එකක් වේද කියලා ඉතින් මං බැලුවේ නෑ. මං සබ්ස්ක්‍රයිබ් කරලා ඉතින් ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරන චැනල් එක. ඉතින් බලමු වීඩියෝ එක කියලා. මම මේ වීඩියෝ ලින්ක් එක දාලා තියෙන පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන Facebook group link එක ජොයින් වෙලා ඉතින් ආතල් මීම් ටික ෂෙයා කරන්න. ඉතින් අපි ඉතින් ඉස්සරහට වීඩියෝ එක ගේන්න. ඉතින් වැඩි කතා නැතුව වීඩියෝ එකට let's go. Boys ඉතින් ඔන්න තියෙන ඉතින් චැනල් එක. මේක තමයි ඉතින් චැනල් එක. ඔයගොල්ලන්ට කලින් පෙන්නුවනේ මං. මම පොඩ්ඩක් ඉතින් ට්‍රැක් බලලා ඉන්නේ දැන් වෙලාව කියන පාන්දර 5:39යි. මේ වැඩි එක ගහන්න හොඳ නෑ. ඉතින් දන්නේ නෑ පොඩ්ඩක්. තියෙනවා මේ. අර නෑ මේ 5:39 වෙලාව. ඉතින් යම් වීඩියෝ බලන්න. ඊට කලින් හෙඩ්සෙට් එක ගහගන්න. පොඩ්ඩක් ඉන්න. දැන් ලස්සනයි. කැස්ස යනකොට කැස්ස. ඉතින් වීඩියෝ බලන්න. මම ඇත්තටම කිව්වොත් සිතුලට ප්‍රෑන්ක් එකක් කරන්න තමයි ආයේ උඩට එක්කගෙන. අම්මට දෙන්න. ඉස්සෙල්ලා දාලා තියෙන පොඩි වීඩියෝ එක මේ ඇතුලේ තියෙන්නේ මොකද්ද කියලා. බෝනික් එක්ක අම්මලා. සිතුලාට නෙමෙයි මුව දැක්කම මටත් බය හිතෙනවා. ඒ ඉතින් මට පොඩ්ඩක් Yo, what's up? මොකද වෙන්නේ යාළුවනේ? දැක්කනේ. ඔය කියන්නේ. ඔහොම ඉන්න අද මාත් එක්ක ඉන්නවා ජ්‍යොතිර්වේදී පණ්ඩිත චාරිත් पंडित भाई। चारित पंडित भाई की ने क्या हुआ बेटा? नाम पे क्लिक මුන්දක करे। පට්ට ඉතින් අද සිතුලා එකතු වෙලා ඉන්න කාලයකට පස්සේ. දෙයක්යි. ඉතින් සිතුලා මෙච්චර කල් කොහෙද හිටියේ? ඉතින් මං අල්ලගන්නවා මං තට්ටු දෙනවා ඉතින්. ඉතින් මෙච්චර දවස් අපි වැඩ කටයුතු සාර්ථකව සිද්ධ කරගන්න මැච් එකකට පෙළඹුණා. මැච් එකකට පෙළඹුණා. සිතුලා මේ මෙච්චර දවස් මේ මොකද පේන්නේ තියෙන අධ්‍යාපන කටයුතු වලට මුල් තැන දීලා නිරත වෙලා ඇති out of Colombo හිටියේ නේ. Out of Colombo වෙලා තියෙන ඉතින් මෙච්චර දවස් ඉතින් ඒක වීඩියෝ වල තිබුණේ නැත්තේ. අපි දැන් මේ පොඩි ව්ලොග් එකක් කරනවා. අන්න අපි දැන් දොට්ට. උඩට යන් රූෆ් ටොප් එකට ගිහිල්ලා එමු නේද? ඌ බය කරන්නේ රූෆ් ටොප් එකේ කොහෙද නේ? රූෆ් එකට යනවා අපි ඉතින් ගිහිල්ලා දොට්ට ගුණ මුස. ඔයා බලන්න. ඒ ආදල් හැබැයි ඈ. ආ ඇවිල්ලා ඉන්නේ. ඉවරයි. ඉවරයි. ගුණ බුස. ඔව් බය. ඉතින් අපි උඩට ආවා. ඔව් දොට්ට. වට සිතුලා. ඔව්. वाओ ब्रो वाओ क्या हुआ भाई आपकी क्या हुआ भाई කන්න නැති බයි. ඌ මං නරක මං වගේ කෙට්ටු මං වගේම කෙට්ටු යුත් ඈ. මැරිලා එනවා. මොකද කිව්වේ? ඔව්. ගේ පසන් වුණොත් මොකද කරන්නේ? ගේ පසන්? ඔයා ලොකු වෙලා ඔව්. ගේ පසන් වුණොත් මොකද කරන්නේ? මැරිලා එනවා. ව්ලොග් එක නෙමෙයි ඇත්තටම කිව්වොත් සිතුලට ප්‍රෑන්ක් එකක් කරන්න තමයි ආයේ උඩට එක්කගෙන. මං කිව්වේ රූෆ් ටොප් එකේදී කරන්නේ නැති කියලා. සිතුලව බය කිරීමේ මහා මංගල්‍යයට තමයි ලෑස්ති වෙලා තියෙන්නේ. බය කිරීමේ මහා මංගල්‍යය ඇතුලේ ඉන්නේ යාළුවනේ. සිතුලව මෙහෙම තේලා මිසිං වෙලා බලමු කොහොමද රියැක්ෂන් එක කියලා ඩයල් එකේ හරිද? එතන හැංගෙන්න තියෙන බං රූෆ් ටොප් එක උඩ. මෙහෙමම හිමීට මිසිං වෙමු හරිද? ඩයල් එකේ හිතේ මං මෙතන ඉන්නේ. අමු ලිෆ්ට් එක අස්සේ හැංගී නේ. තෝ දෙයියෝ පේනවද බං දැන්? හරි දැන් අපි ඔහොමම දීලා පොඩ්ඩක් හැංගිලා බලමු ඩයල් එකේ ආ, මූ රියැක්ෂන් දැන් එක හැංගෙන්නේ කොහොම මං වෙයිද හිතුවේ කියලා, හැංගෙන්න හරිද? හිටියේ කියලා. කොරණ දැන් නම් පොඩ්ඩක් බය වෙලා. අයියේ. ඊ අමාරුයි යකෝ. අයියේ. අඩෝ මුගේ මෙතන මයික් එකක් තියෙන බැයි ඈ. රාජදූත කියන එක ඇහෙන්නේ කොහොමද කියලා බැරි මං මේ වීඩියෝ එකට. මේක යනවා නේද? හරි. බල්ලෝ පේනවා යන්න එපා. බය කරන්න ඕන මූ යනවා යකෝ බලහන් පිස්සෙක් වගේ. ආ මූ ආයෙ යනවා පල්ලෙහාට.. මං එයාප්ලේන් මෝඩ් දැම්මා මේ මිනිහා මට කෝල් ගන්නවා එක දිගට. මේ කෝල් ගන්නවා. මම එයාප්ලේන් මෝඩ් දාලා තමයි දැන් යන්නේ. මං දැන් යනවා අපේ ගෙදරට. ගෙදරට ගිහිල්ලා පොඩ්ඩක් බය කරලා ගව් ඩයල් එක පල්ලෙහාට ගිහිල්ලා දන්නේ නෑ වගේ. මේ මිනිහා උඩ මාව හොයනවා. අද ගෙදර කවුරුත් නෑ, හරිද? අද විතුලයි මායි විතරයි ඉන්නේ ගෙදර. ඒක නිසා මිනිහාගේ ඩබල් රියැක්ෂන් එක ගෙදර නම් ඉන්නේ කොහොමද ඒක වෙයිද දන්නේ නෑ. මේ උන් කරනකොට කරන් තියෙන්නේ. අපි ගිහිල්ලා බලමු පොඩ්ඩක්. මෝරු මේ ප්‍රැන්ක් එක. ඩයල් එක දැන් කොහොමත් මේ ඔතන ඉඳලා අනිවාර්යෙන් පල්ලෙහාට එනවා. හරිද? මාවත් හොයාගන්න බැරි වුණා හින්දා අනිවාර්යෙන් පල්ලෙහාට එනවා. දැන් කොහේ හරි ස්ථානගත වෙන්න විතරයි තියෙන්නේ. හරිද? මගේ දැන් මයික් එක, මේ මයික් එක කනෙක්ට් වෙලා තියෙනවා පෙන්නන්නේ එකකට විතරයි. මං විතුලටත් මයික් එකක් දුන්නා හින්දා විතුලා මේ ඒරියා එක ළඟට ආවොත් මේ දෙවෙනි මයික් එකත් කනෙක්ට් වෙනවා. හරිද? දැන් මට එහෙම කනෙක්ට් වෙනවා නම් අනිවාර්යෙන් මේ ලයිට් එක පෙන්නනවා. හරිද? විතුලා පල්ලෙහාට එන්න කලින් කොහෙට ස්ථානගත වෙන්නේ කියලා තමයි මම බලන්නේ. දැන් මිනිහා ආව ගමන් එක්ක අනිවාර්යෙන් යන්නේ කාමරේට. හරිද? මං ඉන්නවද කියලා බලන්න. ආ අර උඩ තියෙන නැත්තම් ඔව් බලමු මොකද්ද වෙන්නේ කියලා. මෙතන අපේ ගබඩා කාමරයක් තියෙනවා. බැලුවේ නෑ මං ඒක ඇතුළට වෙලා ඉන්නම් දැනට. මොකද මේ නැත්තම් අනිත් තැන් වලට අනිවාර්යෙන් මිනිහා එනවා. දිදි Youth life එක සෙට් ආගම් අමද රීලෝඩ්. බඩු ඇවිල්ලා නේ. ඊ සද්ද එහෙයියකෝ. මොකක් වෙයිද දන්නේ නෑ මේක. මේක ගබඩා කාමරේද නැත්තම් අතන වොෂ්රූම් එකක්ද යකෝ. ෂවර් එකකුත් තියෙන ඈ. හරි ඉවර වැඩක් නෑ. අපි බලමු මොකද්ද මේ ප්‍රෑන්ක් එකේ වෙන්නේ කියලා ඉස්සෙල්ලාම. මේ තියෙන රූම් එක, රූම් එකේ ලයිට් එක දාලා කියන්නේ බැක්ග්‍රවුන්ඩ් මියුසික් කරන්න නිකන් පොඩ්ඩක් බය වුණත් නෑ. ඉන්න ඕනේ. හරිද? මට මේ ස්විච් එක දැම්මොත් ඇහෙයිද? කේස් නෑ. මේ මොකද්ද කරන්න කියලා තාම අදහසක් නෑ. හරිද? මේ නෝන්ඩි වෙන්නේ නැතුව කරන්න ඕනේ. මොකද නෝන්ඩි වුණත් වැඩි අපරාධේ. පොඩි අයිටම් එකක් හම්බුණා. මේක විසික් කරමු අපි ඩයල් එකේ කාමරේට. හරිද? අමු කුස්සියේ ඉඳලා තියෙන්නේ. හරි මොකද්ද වෙන්නේ කියලා බලමු විසික් කරන් පස්සේ. මේක බය වෙයිද? ඔතන ඉඳලා විසික් කරලා කො පේන්නේ නේ බං මූ. මට ෆෝන් එකකුත් හම්බුණා. මේ ෆෝන් එකවත් විසික් කරමු. මේක විසික් කළාට පස්සේ. නංගි සෙල්ලම් වලට පෙනේ යොත් මේ අරක බිම බිම දී ගත්ත නේද පෙනී ඈ. ප්‍රෑන්ක් එක අපරා. තියෙන්නේ මේ පොඩ්ඩක් බලමු මූ වෙනවද කොහොමද? මේ මුට ගානක් වන්නේ නේ බං අයියේ නෑ කියලා. පොර පොඩ්ඩක් බය වෙලා වගේ නේ ඉන්නේ. එහෙම ලයින් එකක් තියෙන වෙයි. මූ ෆෝන් එක දැක්කද? පොර බය වෙලා ඉන්නේ. බැක්ග්‍රවුන්ඩ් මියුසික් එක මොය මටත් මේක විවිධ තියෙන්නේ. මේ මට අපේ නංගිගේ බෝනික් එක්ක හම්බුණා. හරිද? අර ඒක ඉන්ට්‍රෝ එකේදී පෙන්නපු එක නේ. සිතුලාට නෙමෙයි මුව දැක්කම මටත් බය හිතෙනවා. මොකද්ද මේ වගේ බෝනික් හොයලා ළමයින්ට දෙනවද? අපි මුව දාලා මොකක් හරි විකාරයක් කරන්න බලමු. ඉන්න. දැන් කැමරාව තියෙනවා. හරිද? මෙතන තමයි කාමරේ තියෙන්නේ. ඒ කියන්නේ මට මෙතන කැමරාව හංගන්න පුළුවන්. ඌ ඕනේ නේ වීඩියෝ කරන්නේ. දැන් මොකද කරන්නේ? පේනව නේද? එළ කිරි. මොන සීන් එක කරයිද දැන්? තට්ටු කරලා දුවනද කොහෙද ඉතින් හරියට හරි. Why are you running? පොර දොර ඇරියා. හරි දැක්ක දැක්ක. ඔව් පොඩි එක බං. බඩු දැක්ක නේද? දැන් නම් ඔබට සීරියස් බය වෙලා ඉන්නේ කොල්ල. කකුලෙන් ගහන්න එපා. අන්තිමට අර ඒ බයි ගාලා ගියා මේ ඒක රෙකෝඩ් වෙලා නෑ. අපි එහෙනම් දැන් ඇත්තටම බය කරලා වැඩ ඉවරයක් කරලා දාමු යාළුවනේ. එන්න. ගියාම ඔය පාර. මං දැන් ගිහිල්ලා ආයෙත් දොරට තට්ටුවක් දාලා දුවගෙන දුවගෙන ඇවිල්ලා නෑ නෑ බයි කරන්න. හරිද? මට මට නිදි දැන් දැන් එතනින් එහාට තව කරන්න දෙයක් නෑ. මොකද මට මහන්සි දැන් නිදා ගන්න ඕනේ. ඒක හින්දා. මටත් නිදා ගන්න ඕනේ. ඒ හින්දා ඉක්මනට බයි කරලා එමු ඊතුලව. ඔව්. ඊතුලා බයි කරමු ඉස්සෙල්ලා. මං නිදා ගන්න ඕනේ දැන්. අම්මෝ. අරේ බයි. ඒ තට්ටු වුණා. ඒ වර මොකද කරන්නේ? අරු අතන හැංගුණ බැයි ඈ. Welcome to the screen. ඒ වෙනකොට බය වුණා නේ. එච්චර ලොකුට බය වුණේ නෑ නේ බං අර. Welcome to the stream. Welcome to the stream. කෙසේද ඉතින් ඔබට සහාය වන්නේ ඔබට කෙසේද? මෙච්චර කොහෙද මං කලේ? අනේ ආසල් නෑ. කෝ බං මයික් එක කෝ? මොකද ඔය මේ රෑ දෙගොඩ ඇරියන කෙල්ල හොල්මන් කරන්නේ? මාරුනේ බං හොල්මන් කරේ. නැත්නම් යකෝ. මිනිස්සු ඈ? අයියෝ. හાર્ට් ඇටැක් එහෙම තියෙනවා. කොල්ල බය වෙලා යකෝ. කෙන්ද ටික යන්න. මං දෙයක් කියන්නම්. මේ වගේ වැඩ ආයි කරන්න එපා. මේ වගේ වැඩ ආයි මං දෙයක් කියන්නම්. කෙඳිරි කාලේ තියෙන නෑ නෑ කෝ. කෙන්ද ටික යන්න. මං දෙයක් කියන්නම්. මේ වගේ වැඩ ආයි කරන්න එපා. බය වෙලා යකෝ ඒකට. එහෙනම් ගයිස් වීඩියෝ එක හොඳ නම් සබ්ස්ක්‍රයිබ් අනේ මරු ප්‍රැන්ක් එක ඈ. කෙන්ද ටික යන්න. මං දෙයක් කියන්නම්. මේ වගේ වැඩ ආයි කරන්න එපා. වීඩියෝ එක හොඳ නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, එහෙනම් මට සබ්ස්ක්‍රයිබ් කරලා දෙන්න, මම සබ්ස්ක්‍රයිබ් කරලා කරන්න. තව මොනවද කරන්න ඕන? මෙයාටත් කරන්න. එයාටත් එක. ඒව තමයි. අපිත් එක්ක එකතු වෙලා ඉන්න අලුත් ප්‍රැන්ක් එකේ යාළුවා. දම්පසන් ෆෑන්. ඒ තාම කෙඳිරි ගානවා යකෝ. අපිත් එක්ක එකතු වෙලා ඉන්න අලුත් ප්‍රැන්ක් එකේ යාළුවා. දම්පසන් ෆෑන්. දම්පසන් ෆෑන්. ඉතින් ගේ සංගමේ සභාපති ධුරය ලැබුණොත් මොකද කරන්නේ? මොනවා කන්නේ? රෙල්ලෙන මිසක්. රෙල්ලෙන මිසක්. දම්පසන්ලාට කැමති නැද්ද? නෑ. හරි ගයිස්. එහෙනම් ඔයගොල්ලෝ තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අපේ channel එක දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. අර මම සබ්ස්ක්‍රයිබ් කරේ. කමෙන්ට් කරන්න. ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා නෑ නේ මම 40,000ක ඉන්නේ. මගේ නෑ එච්චර නෑ. කවද ඉඳන්ද ප්‍රැන්ක් ඉතින් මගේ සබ්ස්ක්‍රයිබ් කරන්න. ගිය අවුරුද්දේ මට නිදිමතයි. ගිය අවුරුද්දේ මැයි වල ඉඳන්. ඔව් මැයි වල. මැයි වල ඉඳන්. ඇක්ෂන් දෙනවා. අඩ නිදිමතයි එහෙම. කනත් කහනවා. මම හෙඩ්සෙට් දෙක දාගෙන තමයි මම අවුට් එක ගන්න බලහංකෝ. පිස්සු පුතේ. ඉතින් ගයිස් අදට වීඩියෝ එක මෙච්චරයි. ඉතින් වීඩියෝ හොඳයි. ඉතින් අන්තිමේදී පොඩ්ඩක් අර අන්තිමේදී පොඩ්ඩක් මේ සුපිරි අන්තිම ටික කියනවා දැන් අර ඊළඟ ටිකත් ටික සුපිරි ඒ ටික. අරක සුපිරි, අර අන්තිම ටික සුපිරි. මෙච්චරයි කියන්න තියෙන්නේ. වීඩියෝ හොඳයි නම් ඉතින් තවත් එල්ල බලන්න ෂෙයා කරන්න. චැනල් එකට සෙට් වුණේ අලුතෙන්ම නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා, ෂෙයා කරලා, කමෙන්ට් කරලා හැම මගුලම කරන්න. ඉතින් මං නිදිමතයි දැන්. මං නිදා ගන්නටත් ඕනේ. දැන් වෙලාව කීයද? 5:55 උදේ 6යි.. දැන් එළියත් වෙලා ඉතින් ගණන් ගන්න එපා. ඒ Facebook group එකේ link එක දාලා තියෙන පල්ලෙහා description එකේ. ඒකත් ගිහින් බලන්න join වෙලා මීම් ටික ෂෙයා කරන්න. ඉතින් මම Facebook එකේ වීඩියෝ කරන ඉතින් වෙනස් ටික ඉතින් ගෲප් එකේ වැඩි කට්ටිය නෑ. ඉතින් ගෲප් එකට සෙට් වෙන්න ඉතින් කට්ටිය. ඔය තමයි කියන්න තියෙන්නේ. ඉතින් ඊළඟ වීඩියෝ සෙට් වෙමු. එහෙනම් හැමෝටම ජය වේවා.